මధు, ඔයා කොහෙද එකපාරට අතුරුදහන් වුණේ? මම ඔයාව ගොඩක් හෙව්වා. ඔයාගේ ඇස් දෙකට මොකද වුණේ? පොඩි ඇක්සිඩන්ට් එකක් වුණා. ඊට පස්සේ තමයි මං තීරණය කරේ දුර පළාතකට ගිහින් ජීවත් වෙනවා කියලා. ඒත් ඇයි ඔයා මෙහෙම කියන්නේවත් නැතුව? මට ඔයාගෙන් අහන්න ප්‍රශ්න ගොඩයි. මට දැන් පොඩි වැඩක් තියෙනවා. අපි පස්සේ වෙලාවක කතා කරමු. ඒත් මధు, මට පුළුවන් නම් එකම එක උදව්වක් කරන්න. මට මේ ඉන්නා වගේ මගේ පාඩුවේ ඉන්න දෙන්න. ප්ලීස්. නංගි ඒ කෙනාව අඳුරනවද? ඔව්. ඒ වගේ මනුස්සයෙක් මං කලින් දැකලා නෑ. මට ආරංචි වෙන විදිහට කලින් ඔය කොල්ලට ඇස් අන්ධ කෙල්ලෙක් ඉඳලා තියෙනවා. අයියේ. අඳුරගත්තනේ. ඔයාට කියන්න සුබ ආරංචියකුයි නරක ආරංචියකුයි දෙකක් තියෙනවා. මොකද්ද මුලින්ම අහන්න කැමති? අසුබ ආරංචිය කියන්නේ. අසුබ ආරංචිය තමයි, මට හදිසියෙම රට යන්න වෙනවා. සුබ ආරංචිය තමයි ඔයාට කෙනෙක් ඇස් දන් දෙන්න කැමති වුණා. සතුටු වෙන්නද දුක් වෙන්නද කියලා හිතා ගන්න බෑ. හරි හරි ඉතින් මම ටික කාලෙකටනේ රට යන්නේ. පස්සේ ඔය කොල්ලගේ ඇස් දෙක ඒ කෙල්ලට දීලා දැන් මෙහෙට වෙලා තනියෙන් ජීවත් වෙනවා. මං ඔයාගෙන් ප්‍රශ්නයක් අහන්නද? අහන්න. ඔයා මට කොච්චර ආදරේද? මං මටත් වඩා ඔයාට ආදරේ. ලබන්නට වාසනාවක් අරන් ඔබ ආයෙ.